මේ සුරන් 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 නැගිටින් නැගිටින් මේ බලපන්කො මේ දාලා තියෙන එක. ඒ බලන් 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 සුරන් සුරන් මේ නැගිටපන් බං බලපන් උත්තෝ. සුරන් චුරන්. හන්දියේ තුම්මන් වෙලාවේ ගොම්මන් කඩන් කන්නේ බෙල්ල මා සෝන කාටද මොකද වෙන්න ඕන ගැව්වට රැල්ල පදිරි නෑ මෝරා උඹට හෝරා උඹේ නෝනා කියනවා අද නම් පොරක් ඕන උඹ හරකා ගෑණි ගෝනා ගෙදර ඇරලු වේහු කෝලා මූණට වරෙන්ඩු ඇයි ඇඹරෙන්නේ ගවුමයි ඩෙනිමයි නෑ ගැලපෙන්නේ බර ටෝක් නේ ලෝකෙට දෙන්නේ රෙන්ඩ තැනක් නෑ කැලේනේ රෙන්නේ ගම්බු කොල්ලෝ අත් උස්සන් පැද්දෙන්න කැරියන්ට දෙන්නේ කන රත් වෙන්න හැප්පෙන්න තියා බෑ ලං වෙන්න ගන්න වචනෙන් රටෙන්ම කොන් වෙන්න. අපි ගාද්දි වට වෙලා කිරිච්චන් අපි ගැව්වේ ඔතල ඈස් මොරොක්කම් මුන්ට වරෙන් මල්ලි උඹ පොරක් නම් මම අගුල හුත්තෝ උඹ දොරක් නම්. පලයන් ජොගින් මල්ලි ඇඟ බස්ස ගන්න හීනෙන්වත් එපා රෝමේ කලඹ ගන්න ගැයිලා පෝලිං වරෙන් දෑ වැද්ද ගන්න ලිල් රෝමේ නම ඇත්තයි බලලා ගන්න. පල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර දෑ වැද්දේ හිල දාර. පල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර දෑ වැද්දේ හිල දාර. ආච්චි දෙන්නයි දුව පෙන්නන්නේ පුකේ අරින්නයි මං සැරසෙන්නේ 150ක සෝටක් දාගෙන ලයිව් ඇවිත් ඇයි පුක පෙන්නන්නේ මූණ වහන් ඩිස් ප්‍රොමෝට් කරන තොට පුකේ අරන ගම රෙකෝඩ් කරනවා සංගීතෙන් අපි ඩිපෝට් කරනවා පොන්නයෝ දම්මලා රිපෝට් කරනවා. උඹ රැප් කරාට ජිල් ඇට ගානවා හතරේ කණු උඩ ගැට ගානවා බර කරත්තේ බැඳගෙන අට ගානවා තොට ලැජ්ජ නෑනේ තව කට ගානවා. ඇයි කණ්ඩ හදන්නෙම අපේ රොටිය තෝ අපේම ගමේම ෆොටෝ කොපිය තොපි ලෙව කණ්ඩාවද අපේ රොටිය අපේ රොටිය කාලා හරි තොපිල හැදිය වැස්සි වෙලා දැන් වස්සා උඹ හතරේ කණු උඩ මැස්සා රැප් දැම්මොත් සුපිරිනේ මැක්සා ඩිස් ගහනවා කිය කිය කැස්සා ගමනක් යනකොට බලయ్య මං දෑ වැද්ද දුන්න මෙන්ඩ අරయ్య මං තොපිත් එක්ක මොන රැප්ද පල යන්න පුක මහලා බේත් දෙන්නේ බඩ යන්න. පල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර දෑ වැද්දේ හිල දාර. පල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර.